හෙලෝ යාළුවනේ, ඔන්න මං අදත් තව සුපිරි වාසියක් අරන් ඔයගොල්ලන්ට. මං නම් හිතන්නේ මේ ගානට ඔයගොල්ලන්ට කොහෙන්වත් ගන්න පුළුවන් වෙයි කියලා මේ වගේ සුපිරි ක්වොලිටියෙන් දෙන ප්‍රොඩක්ට්. අපි එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මෙන්න මේ හැන්ඩ් ෆ්‍රී එක මං රුපියල් 1000න් තමයි වික්කේ. මේ හැන්ඩ් ෆ්‍රී දෙකක් ගන්න ඕන නම් මං එකක් නවසිය ගාන එක්දාස් අටසිය කියලා දෙකම දාලා දෙනවා. ඩෙලිවරි හාරසිය දෙකටම ඇඩ් වෙන්නේ. ඩෙලිවරි තුන්සිය පනහ දෙකටම ඇඩ් වෙන්නේ. යාළුවෝ දෙන්නෙක් එහෙම සෙට් වෙලා මේක ගන්න හිතන් ඉන්නවා නම් මෙන්න වාසිය. සාමාන්‍යයෙන් මේක වෙළඳ පොළේ යන්නේ එක්දාස් පන්සීයත් දෙදාහත් අතර තමා එකක්. සෙට් වෙලා ගන්නවා නම් මැසේජ් එකක් දාන්න, මං දාන්නම් බඩු. සෙට් දෙන්නෙක් සෙට් වෙලා ගන්න නම් තව වඩාත් හොඳ. එක ඩෙලිවරි ගත්තු අය වෙන්නේ. එහෙම හැන්ඩ් ෆ්‍රී දෙකක් ඕන නැත්තම් හැන්ඩ් ෆ්‍රී එකයි ටිමර් එක ගන්න පුළුවන් එක්දාස් අටසීයට. ටිමර් එකත් මම රුපියල් 1000න් තමයි වික්කේ. මේ දෙකම ගන්න ඕන නම් තමයි එකක් නවසිය ගානේ වැටෙන්නේ. ඩෙලිවරි තුන්සිය පනහ ඒක වෙනස් වෙන්නේ නෑ. ඊට පස්සේ මෙන්න මේ චාර්ජර් එක මං වික්කේ රුපියල් නවසීයෙන්. මේ කේබල් එකත් ගන්න ඕන නම් තමා නවසිය පනහෙන් වික්කේ. මේ චාර්ජර් එකයි මේ කේබල් එකයි දෙකම ගන්න ඕන. කේබල් එක විතරක් ගන්න ඕන නම් තව පන්සීයෙන් වැටෙන්නේ. එතකොට මුළු මුදල යන්නේ එක්දාස් හාරසීයයි. එක්දාස් හාරසීයයි ඩෙලිවරි ගාස්තු තුන්සිය පනහක්. තව මේ වගේ ටිමර් දෙකක් ගන්නවා නම් ඒත් නවසිය ගානේ තමයි වැටෙන්නේ, එක්දාස් අටසීයයි. යාළුවෝ දෙන්නෙක් සෙට් වෙලා ගන්නවා නම් එහෙම ගන්න පුළුවන්. නැත්තම් මේ ටිමර් එකක් සාමාන්‍යයෙන් එක්දාස් දෙසීයට වගේ තමයි වෙළඳ පොළේ යන්නේ. එතකොට අර මේ ඩෙලිවරි ගාස්තුත් බෙදා ගන්න පුළුවන් දෙන්නට තම තම එතනත් වාසියක් තියෙනවා. තව මේ කේබල් දෙකක් ගන්නවා නම් ඒත් යාළුවෝ දෙන්නෙක්ට සෙට් වෙලා මේ දෙක ගන්නවා නම් කේබල් එකක් හාරසිය ගානේ දාලා දෙන්න පුළුවන් මට. මේ ත්‍රී ඉන් වන් කේබල් එක හාරසිය ගානේ දාලා දෙන්න පුළුවන්. එතකොට දෙකටම රුපියල් අටසීයයි. ඒකෙම පට්ට වාසියක් තියෙනවා ඔයගොල්ලන්ට. ගන්න කවුරු හරි ඉන්නවා නම් මගේ WhatsApp නම්බරේ දාන්නම් මන්ද. ඒක මැසේජ් එකක්. තාම මං අලුත් වැඩක් ඉස්සරහදී පටන් ගන්න කියලා හිතන් ඉන්නවා. ඒක වීඩියෝ එකකුත් මං ඉස්සරහට දාන්නම්. ඒ අලුත් වැඩේ මොකද්ද කියලා බලා ගන්න කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එතකොට මං ඒක දැම්ම ගමන් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එක එනවා. මේ මං කිව්වේ මොකක් හරි සෙට් වෙන දේවල් දෙකක් තියෙනවා නම් මගේ WhatsApp නම්බරේට මැසේජ් එකක් දාන්න. මං අවශ්‍ය විස්තර ටික දාන්නම් ඔයගොල්ලන්ට. කෑෂ් ඔන් ඩෙලිවරි ආකාරයට ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ ගෙදරට ආවට ඒ සල්ලි දීලා ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අද මේ වීඩියෝ එක ඉවරයි. සුබ දවසක් හැමෝටම.